ගයිස් ගෙනල්ලා තියෙන්නේ ආයේ. ආයේ ගැම්මටම හොල්මන් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ ගයිස්. මං කරන්න යන්නේ ගයිස් මේ ගමේ දන්නේ නැති පාළු ගෙදරකට ගිහින් චාලි චාලි කරන්න ගයිස්. Oh my God! එහෙනම් අපි එතනට ගිහින් මීට් වෙමු. ටටා. හරි ගයිස්, අපි යන ගමන් තියෙන්නේ ගයිස්, මම පැහැදිලිවට පේනවද දන්නෙත් නෑ. ඒ සුපිරි ස්පොට් එකකට යන් ගයිස්. අලු අපි දැන් යන ගමන් ඉන්නේ ගයිස්. ඔයගොල්ලන්ට පෙන්නන්නම්. One eternity later. යන ස්පොට් එක මෙතන නැද්ද දන්නේ නෑ, ඒක පොඩ්ඩක් අහන්න. මේ හොඳ ස්පොට් එක පාළු. අපි ගිහින් සෙට් වෙමුකෝ. හෙලෝ ගයිස්, අපි දැන් යන ගමන් ඉන්නේ ස්පොට් එකට. ආයෙ දන්නවනේ ආයෙ වැඩ කොල්ලන්ගේ. ඔක හරියට අල්ලවන් බං පොඩ්ඩක්. අන්න ගයිස් දන්නවනේ. අපි දැන් ගයිස් යන ගමන් ඉන්නේ හරිද? යන්නේ පාළු ස්පොට් එකකට අපිවත් දන්නේ නැති. ඒ නිසා stay tuned. Hello guys, අපි අතරමං වෙලාත් දන්නේ නෑ ගයිස්. මං දන්නෙත් නෑ මං කොහෙද ඉන්නේ කියලා ගයිස්. ඔය යන්නම් වාඩි වෙලා මේ හෙන්න තඩි පඩි බලක් තියෙනවා ගයිස්, බලපංකෝ. මාස හය දිවස වෙලකට අවුල වටනවා ගයිස්. මේ බලන්න ඇඟ පටසිරි කෙලවුණා ගයිස් මේ. මේ ඇඟ මා වැදුනා ගයිස් හොම්බත් එක්ක. අපි සැලෙන්නේ නෑ, අපි යනවා. අපි යනවා හම්බ වෙනකන් පළු තැනක්. යන්. ඉතින් ගයිස් යන ගමන් ඉන්නේ දැන් හරිද? තැනක් හම්බ වෙනකන් යනවා. ඉතින් බලන්නේ නෑ දැන් වැඩිය. ඉතින් සෙට් වෙමු. ගයිස් අපි ස්පොට් එකට ආවේ. ඉතින් ගයිස් දැන් මේ බලන්න ආයේ පාළු තැනක් ගයිස්. මේ ඒ බලපන් මේ. අද පට්ට පාළු තැනක් හම්බ වුණා ගයිස්. මට මේ බලන්න ගයිස්. ඒ කෙලවෙන තැනක් ඈ මේක. ගයිස් ස්පොට් එකට ආවා. හරි ගයිස්, පාළු ස්පොට් එකක් ගයිස් මේ බලන්න ඇතුලේ ගයිස්. හරි ගයිස්. අහමු. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? යස්, අඩෝ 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 කරපන් මට සිරි. ඒ මොකද්ද? මොකද්ද බං සද්දයක් ආවනේ? ඒ මොකද්ද බං ඒ? ඒ ඒ පොඩ්ඩක් හිටපන්කෝ. ඒ යකෝ තව පාරක් අහලා බලමු ඈ. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? යකෝ දුවපන්. හරි ගයිස්, වැඩේ කරා. ගයිස් ශබ්දයක් ආවා. පැන්සල් දෙපාරම කැරකුණා ගයිස්. කෙලවෙන සීන් එකක් තියෙන ගයිස් ඒක විතර. එහෙනම් මම කැපෙනවා. මම no idea bro. එන වීඩියෝ එකකින් හම්බෙමු. Cutting my chin to the turn. Go boy.